ලයිෆ් එකතු වෙන ඕගොල්ලන්ට මම අද කියලා දෙන්න යනවා දකුණේ විදියට හදන මාළු ඇඹුල් තියල් එකක්. ඒක ඉතාම විශේෂ විදියට හදන එකක්. දකුණේ අය හදන විදිය වෙනස්. මම ඕගොල්ලන්ට අද ඒ විදියටම තමයි කියලා දෙන්න යන්නේ. මම අරන් තියෙන්නේ තලපත් මාළු. මේකට ගොඩක් රස කෙලවල්ලු මාළු, බල මාළු. ඒ දෙක ටිකක් සැර නිසා තමයි මම මේ තලපත් මාළු අරන් තින්නේ. මෙතන මම තලපත් මාළු ග්‍රෑම් 900ක් විතර අරන් තියෙනවා. හතරස් කෑලි කපලා හොඳට හොදලා අරන් තියෙනවා. ඊළඟට මේ ඇඹුල් තියල් එක හදන්න අවශ්‍ය වෙන්නේ බොහොම ටිකයි අමුද්‍රව්‍ය. ගම්මිරිස් ඕන වෙනවා. මම මේ ගම්මිරිස් ඇට වලින් තමයි ඇට අඹරලා අරන් තමයි මේක හදන්නේ. ෆ්‍රෙෂ් පිට ගම්මිරිස් තියෙනවා නම් තමයි මේ මාළු කරියේද ගොඩක් රස. ඇඹුල් තියල් එකට අලුත් ගම්මිරිස් ගන්න ඔගොල්ලෝ වග බලා ගන්න. ඊළඟට මම මෙතන අරන් තියෙනවා සුදු ලුණු ගෙඩි, ලොකු සුදු ලුණු ගෙඩි එකමාරක්. ගොරකා කෑලි මම අරන් තියෙනවා ඒකත්. මේ දැන් ගොරකා පේස්ට් එකක් තියෙනවා. හැබැයි මම කැමති මේක අලුත් ගොරකා වලින් හදන්න. ගොරකා පුරෝල මේ සැන්දක් විතර මම අරන් තියෙනවා. ඊළඟට මම අරන් තියෙනවා කුරුඳු පොතු ලොකු කෑල්ලක් සහ කරපිංචා ටිකක්. ඊළඟට අවශ්‍ය වෙන්නේ කහ කුඩු ටිකකුත් ලුණු කුඩු ටිකකුත් විතරයි. දැන් මේ ඔක්කොම මිශ්‍රණේ ගම්මිරිස්, සුදු ලුණු, ගොරකා, කරපිංචා, කුරුඳු මේ ටික ඔක්කොම මම අඹරගත්තා. මේ තියෙන්නේ අඹරගත්ත මිශ්‍රණය. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මැටි ඇතිලියක්. මැටි ඇතිලියක් නැත්නම් ස්ටේන්ලස් ස්ටීල් එකක් හරි non stick එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මැටි ඇතිලිය තමයි ඇඹුල් තියල් එක හරියටම හදන්නේ. දැන් අපි බලමු කොහොමද මේක ඒදගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි වෙනම භාජනයක් අරගෙන ඒකට මේ අඹරපු ද්‍රව්‍ය සේරම අපි මේකට දාගන්න ඕනේ. මේක බ්ලෙන්ඩ් එකෙත් අඹර ගන්න පුළුවන්. මිරිස් කලෙත් අඹර ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පහසු විදිහට ගන්න. මේකට කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරනවා. ලුණු නම් දාලාමයි මම අඹර ගත්තේ. අපි මේක හදනකොට රස බලලා ලුණු මදි නම් අපි ටිකක් දාගමු. එතකොට මේකට වතුර ස්වල්පයක් ඕනේ. ඉතින් ස්වල්පයක් තමයි අපි වතුර පාවිච්චි කරන්නේ. මේක ඝන ක්‍රීම් එකක් විදිහට තමයි අපි හදාගන්න ඕනේ. මේ අවස්ථාවේදී ඔයගොල්ලෝ මේකේ රස බලන්න ඕනේ ලුණු ඇඹුල් ඇද්ද කියලා. මම මේකට තව ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් එක එක ගොරකා වල ඇඹුල් රස වෙනස්. ඒක නිසා මේ ඔකුළු ගොරකා දානකොට ටිකක් දාලා එකපාර ඔක්කොම අඹරගෙන එකට එකතු කරගන්න නැතුව ටිකක් අයින් කරලා තියාගෙන මේ විදිහට හදාගෙන රස බලලා ඇඹුල් ඇද්ද මදිද කියලා බලන්න පුළුවන්. දැන් ඔක්කොම ඇති. ඉතින් මේ මාළු කෑලි මේ මිශ්‍රණයට දාලා කවලම් කරගන්න ඕනේ. හොඳට තවර ගන්න ඕනේ මාළු කෑලි වල හොඳට දැවටෙන විදිහට. දැන් අපි මේ මාළු ටික මේ වලඳි එකින් එක අඩු කරගමු.
මාළු ඇඹුල් තියල් හදද්දී මාළු ඇකිලියේ උඩට තට්ටු හැටියට මාළු කෑලි තියාගන්නේ නැහැ. වළඳ ඉඩ තියෙන ප්‍රමාණයට වටේට අඩිය ගෑවෙන විදිහට තමයි මාළු කෑලි ටික අතුරගන්නේ. මේ මාළු එක මඩ ගින්නේ ඕනේ ඕගොල්ලෝ උයා ගන්න. ගොඩාක් ගින්දර දාලා ඉක්මනට උයන්න කියලා හදන්න එපා. ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන මේක රත් වෙනකොට ගින්දර හොඳටම අඩු කරලා එවිට ඕනේ මේක උයා ගන්න. මේ ඔක්කොම මාළු කෑලි පහේ වල හොඳට දවටලා අතුර ගන්න ඕනේ. ගම්මිරිස් ටිකක් කෑලි හිටින්න ඇඹරුණාම මේ මාළුක ගොඩාක් රසයි. අපේ මාළු ටික ඔක්කොම අඩු කරලා ඉවරයි. ඊළඟට මේ ඉතුරු පහේ ටික අපි මේක උඩින් මෙහෙම අතුර ගන්නවා. මේ තියෙන්නේ අපි දැන් ඒදගත්ත ඇඹුල් තියල් මාළු එක. අපි මේක ලිපේ තියලා උයාගමු. මේ තියෙන්නේ අපි ඒදගත්ත මාළු එක. අපි දැන් මේක උයාගමු. ලිපේ ගින්දර පාලනය කරමින් මේක උයන්න ඕනේ. ලිප රත් වෙන්න ගත්තට පස්සේ වළඳ රත් වෙන්න ගත්තට පස්සේ ගින්දර අඩු කරන්න ඕනේ. ගින්දර අඩු කරලා මධ්‍ය ගින්දරේ මේක විනාඩි 20ක් 25ක් උයා ගන්න ඕනේ. මම ඕගලන්ට හරියටම වෙලාව කියන්නම්. දැන් මේක උතුරගෙන ඉන්නේ. ඒක නිසා ගින්දර අඩු කරනවා. රත් වෙගෙන ඉන්නේ. ඒකට අපි ගොඩක් වතුර දාපු නැති නිසා මේකෙන් උනන වතුර වලින් තමයි උයාගන්නේ. අපි දැන් පියන බලලා මේක උයාගමු. මේ තියෙන මාළු එක ලිපේ තියලා විනාඩි 15කට පස්සේ දැන් බලමු මේක මෙහෙම හොල්ල තමයි මේක ලිපේ තියන්න ඕනේ. නැත්නම් අඩිය අල්ලනවා. ගින්දර අඩුවෙන් තිබ්බම අඩිය අල්ලන්නේ. නමුත් ওই විදිහට හොල්ලන්න ඕනේ. එතකොට තමයි කෑලි ටික ලස්සනට එකතු වෙන්නේ නැතුව මේ අඩිය අල්ලන්නේ නැතුව තැම්බෙන්නේ. මේ මාළු එක ලිපේ තියලා විනාඩි 25කට පස්සේ අපිට මේක පැය භාගයක් විතර ගෑස් ලිපේ ඉන්න පැය භාගයක් විතර යනවා. හැබැයි දර ලිපක නම් ඊට වඩා අඩු කාල සීමාවකින් මේක හදාගන්න පුළුවන්. මොකද දර ලිප ගොඩාක් ප්‍රශ්නේ. ලිප් ගල්ලේ ඉඳන් රත් වෙන හින්දා වළඳ හොඳට රත් වෙනවා. අවන් එකක් වගේ. ඒ නිසා මෙච්චරම වෙලාව යන්නේ ගෑස් එකේ තරම්. තව විනාඩි 5කින් විතර අපිට මේක ලිපෙම ඔෆ් කරන්න පුළුවන්. ඊට පස්සේ වළඳ තවත් පැය භාගයක් විතර තියෙනකොට ඒකේ රස්නෙම මේක ගානට කුක් වෙලා එනවා. අපි බලමු ඊළඟට කොහොමද මේක උයලා ඉවර වුණාම කියලා. මේක ඉන්නේ හදලා ඉවර කරපු අපේ මාළු ඇඹුල් තියල් එක. අපි දැන් මේක බෙදාගමු. ඒක හරි සුවඳයි.
දකුණු පළාතේ හදන මාළු ඇඹුල් තියල් එක මේ විදිහට තමයි අපි හදන්නේ. මේකට මිරිස් 3-5 පාවිච්චි කරන්නේ. මේක හරිම සුවඳයි. මාසයක් වුණත් තියාගන්න පුළුවන් මේ විදිහට මාළු ඇඹුල් තියල් හැදුවාම.